ADA price hits $3 for the first time as Cardano. ඉතින් මෙන්න මේ විදිහට තමයි coin telegraph එක යාලගේ සටහන තියන්නේ Cardano එක $3ට ගිය එක සම්බන්ධව. ඉතින් Cardano එක $3ට යනවා කියන්නේ ඉතින් ඉතිහාසගත වෙන දවසක්. ඉතින් මේ වීඩියෝෙන් අපි බලමු තව කොච්චර දුරකට Cardano වලට යන්න පුළුවන්ද කියලා. ඉතින් ක්‍රිප්ටෝ කමියුනිටි එක සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට යන්න කලින් පොඩි shout out එකක් දෙන්න ඕනේ. ඔයාලා මෙන්න මේ වගේ ආතල් ක්‍රිප්ටෝ සම්බන්ධ memes බලන්න කැමති නම් ඒ වගේම ක්‍රිප්ටෝ සහ ෆයිනෑන්ෂල් ෆීල්ඩ් එක ඒ වගේම ඉන්වෙස්ටිං සම්බන්ධව මොටිවේෂනල් දේවල් බලන්න ඕන නම් යට දාලා තියෙනවා අපේ FB page එක. අන්න ඒ page එකට like කරලා තියාගන්න. ඉතින් අපි ඉදිරියට හැමදාම මේ වගේ සුපිරි post share කරනවා. ඉතින් ඔයාලට පුළුවන් page එකට ගිහලා like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් ආයෙත් මතක් කරනවා පල්ලා description එකේ link එක දාලා තියෙනවා. ඒ link එකට ගිහලා page එකට like එකක් දාන්න. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් මම අද වීඩියෝ එකක් දාන්න හිටියේ නෑ. ඔයාලා දන්නවා මම අද උදේත් වීඩියෝ එකක් දැම්මා. ඉතින් ඇත්තටම මට මේ වීඩියෝ එකක් දාන්න නැතුව ඉන්න බැරි වුණා. මේ Cardano එක $3ට ගිය එක දැක්කහම. මොකද Cardano කියන්නේ කාටුණත් රෙකමන්ඩ් කරන්න පුළුවන් coin එකක් මාකට් එකේ තියෙන හොඳම coin එකක්. දැන් මගේ කැම්පස් එකේ ඉන්න යාළුවන්ටත් මම කිව්වා $1කට එකේදී කිව්වා. ඊට පස්සේ ආයෙ $1කට ආවමත් කිව්වා ගන්න කියලා. කොහොම හරි දෙපාරක් කියලා තුන්වෙනි පාර කියද්දි $1කට ආවම ගන්න කියද්දි $1කට ආවේ නෑ 1.08ක් වගේ ඔය වගේ මට හරියට ගාණ මතක නෑ. ඒ වගේ ගාණකින් හැරිලා ආයෙ බුල් රන් එකට ගියා. හරිද? ඉතින් මම එහෙම කියන්නේ දැන් මම මේ channel එකෙන් කියලා දෙන්නෙත් හෝල් කරන්න ටිකක් කාලයක් තියාගෙන ඉන්න. ඉතින් දැන් අපිට දැන් Cardano $3න් ගත්තා. අපිට බය නැතුව කියත හැකි අපිට දැන් Cardano එක බය නැතුව කියත හැකි ඕන තැනකින් ගන්න කියලා බය නැතුව කියත හැකි. මොකද දැන් හිතන්නකෝ දැන් හෙට දැන් අද $3ට ගියා. හෙට දැන් මේ $3න් හැරිලා ආපහු බියා මාකට් එකක් ගියා කියලා. ඒ වුණත් අපිට බය නැතුව අපේ coin ටික තියාගෙන ඉන්න පුළුවන්. මොකද Cardano කියන්නේ කවදා හරි ඉතා ඉහළ අගයකට යන coin එකක්. ඒකින්ද අපිට දැන් ගොඩක් අය ඉතින් කොහොමනත් Tamanට loss වෙන්න පුළුවන් ගානන්නේ ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්නේ. එතකොට ඉතින් කොහොමත් මේක හෙට මෙතනින් හැරිලා ගියත් ඉතින් ප්‍රශ්නයක් නැහැ. දැන් අපි short term profit ගන්න නෙවෙයිනේ Cardano hold කරන්නේ. දැන් ගොඩක් Cardano ගන්න ගොඩක් පිරිස කොහොමත් Cardano ගන්න තියාගන්න. දැන් වෙන coin එකක් වගේ නම් trade කරන්න වගේ ගන්නවා. ඒනට Cardano වගේ coin එකක් ගන්න කොහොමත් තියාගන්න. ඉතින් අද $3ට ගිහලා හෙට $3න් හරුණත් කමන්නේ. අපි දන්නවා කවදා හරි මේක 2000 years later කවදා හරි මේක $20කට වගේ මුදලකට යනවා කියන එක අපි දන්නවනේ. ඉතින් ඒකින්ද තමයි මම යාළුවන්ටත් කිසි ප්‍රශ්නයක් නැතුව රෙකමන්ඩ් කරේ ගන්න. ඉතින් මට හිතුණා අද ඒ කියන්නේ දැන් මේ Cardano දැන් එතකොට මේ Cardano වල $3 කියන්නේ ඉතාමත් විශේෂ දවසක්. ඉතින් ඒකින්ද මම හිතුවා අනිවාර්යෙන් වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. නැත්තම් ක්‍රිප්ටෝ ගැන channel එකක් කරන එකෙමුත් වැඩක් නැති වෙනවා. ඊට පස්සේ අපිට කවදා හරි තව අවුරුදු මේ වීඩියෝ එක මම මෙමරි එකක් විදිහට තියාගන්න හිතාන තමයි දැම්මේ. එතකොට තව කවදා හරි අවුරුදු 20කින් විතර ඇවිල්ලා මට බලන්න පුළුවන් Cardano $3ට ගිය දවසේ දැම්ම වීඩියෝ එක කියලා. එතකොට මම දැන් ඉන්නේ Cardano වල chart එකේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Cardano වල previous resistance එක. ඒක කඩාගෙන Cardano දැන් උඩට ඇවිල්ලා තියෙනවා. දැන් අද දවස් ඇතුළත මෙන්න මේ resistance line එකකින් දැන් අද දවස් ඇතුළත මෙන්න මේ resistance line එකෙන් උඩ මේ candle එක close වෙනවා කියන්නේ බොහෝ දුරට ඉදිරියේදී price එක rally වෙන්න පුළුවන්. rally වෙන්න පුළුවන් කියන්නේ rally වෙනවා වගේ තමයි. මොකද දැන් ඉදිරියට event දෙකකුත් එන්න තියෙනවානේ. දැන් මේ වගේ support එකකට අපි කියනවා psychological support එකක් කියලා. psychological resistance එකක් කියලා. දැන් මේ වගේ resistance එකකට අපි කියනවා psychological resistance එකක් කියලා. දැන් ගොඩක් මෙතන මේක හරියටම set වෙන්නේ $3ට. දැන් ගොඩක් මේ $3ට යන්නේ නැතුව ගොඩක් අය හිතලා $3 resist වෙයි කියලා හිතලා තමයි මෙතන විකුණන්නේ. එතකොට තමයි ආය back කළා ආය ඉහළට ගිහිල්ලා දෙවෙනි පාරත් break ගන්න හදලා එතනත් දැන් psychologically දැන් අපිට මේ කලින් මෙතන resistance එකක් තිබ්බේ නැහැනේ. psychologically තමයි මේ resistance එක මිනිස්සු හදාගෙන තියෙන්නේ. මෙතනින් price එක down වෙයි කියලා. ඉතින් ඒ විදිහටම ආය break ගන්න ගිහලා ඊට පස්සේ ආය break ගන්න නැතුව ඇවිල්ලා ඊට පස්සේ තුන්වෙනි පාර තමයි මේ break කරලා තියෙන්නේ. එතකොට අද මේක උඩින් කැනල් එකක් හැදෙනවා කියන්නේ මේක තවදුරටත් price එක ඉහළ යනවා කියන එක. ඉතින් කවුරු හරි short term තියාගෙන ඉන්නවා නම් එහෙම නැත්නම්
එහෙම නැත්නම් උඩින් විකුණලා යටින් ගන්න බලා ඉන්නවනම් තව ගොඩක් දවස් අල්ලගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ මේ සැප්තැම්බර් මාසෙන් වගේ මේක අල්ලන් ඉන්න පුළුවන්. මොකද සැප්තැම්බර් දැන් 12ත් එන්න තියෙන ඉවෙන්ට් එක. ඊට සැප්තැම්බර් 25ත් එන්න තියෙන ඉවෙන්ට් එක. ඒක නිසා මේ මාසෙන් වගේ අපිට පොඩ්ඩක් බලන්න පුළුවන් මේ ප්‍රයිස් එක මොකද වෙන්නේ කියලා. එච්චර ප්‍රයිස් එක එකපාරට වැටේ කියලා ලොකුවට බය වෙන්න දෙයක් නෑ. ඒකින්ද අපිට මේක බලාගෙන ඉන්න පුළුවන්. දැන් එතකොට එක මහත්මයෙක් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ Cardano end of the year ඩොලර් 5ට යන්නේ නැති වෙයි කියලා කතාවක් තියෙනවා. ඒක ඇත්තක්ද කියලා. ඇත්තටම මේක බලාගන්න එක එච්චර දෙයක් නෙවෙයි. දැන් ඔයා හිතන්නකෝ නිකන් අපි උපකල්පනයක් කරමුකෝ Cardano Ethereum පාස් කරලා යනවා කියලා. එතකොට Ethereum පාස් කරලා යනවා නම් මාකට් කැප් එක වෙන්න ඕනේ මෙන්න මේ ප්‍රමාණය. එතකොට මම ඒක කොපි කරලා කැල් එකට පේස්ට් කරනවා. ඊට පස්සේ මම ඒක බෙදනවා Cardano වල දැන්ට සර්කියුලේෂන් වෙන සප්ලයි එකෙන්. එතකොට ඒ සර්කියුලේෂන් වෙන සප්ලයි එකෙන් බෙදුවාම ඒත් මට එනවා ඩොලර් 13ක්. හරිද? දැන් බැරි වෙලා Cardano මේ තියෙන විදිහට Cardano පාස් කරලා ගියත් ඩොලර් 13කට යන්න පුළුවන් මේ Cardano කියන දැන් මේ තියෙන විදිහට Ethereum කියන coin එක පාස් කරලා යනවා නම් ඒත් Cardano ඩොලර් 13ක් වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ ඩොලර් 13ක් වෙන එක possible දෙයක්. හරිද? එතකොට දැන් මම හිතන්නේ දැන් Cardano වලට දැන් ඊළඟ මාසේ තමයි මේ smart contracts එන්නේ. ඒ වුණාට දැන් Ethereum ගත්තාම මුලක ඉඳලා smart contracts stable වෙලා තියෙන platform එකක්. ඉතින් ඒක පාස් කරලා යන්න පුළුවන් කියලා මං හිතන්නේ දැම්ම මේ අවුරුද්ද ඇතුළත. ඒ වුණාට දැන් ඩොලර් 5 කියන්නේ possible මේකක්. ඒතකොට මේ ඩොලර් 13ක් යනවා කියන්නේ දැන් Cardano ඩොලර් 5කට යනවා කියන්නේ Ethereum වල market cap එකෙන් භාගයකටත් වඩා අඩුවෙන් යන්න ඕනේ. දැන් Ethereum වල තියෙන market cap එකෙන් භාගයකටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි යන්න ඕනේ මේ ඩොලර් 5ට යනවා කියන එක. ඉතින් 5ට යනවා කියන එක මේ එච්චරම අමාරු දෙයක් නෑ. දැන් ඉතින් කොහොමද දැන් Cardano වලට දැන් පාස් කරන්න තියෙන Ethereum එනවාට ඒක පාස් කරනවා නම් ඒත් ඩොලර් 13කට යන්න ඕනේ. ඉතින් එහෙම යන්න පුළුවන් අවස්ථාවක් තියෙන එකේ ඩොලර් 5කට යනවා කියන එක මේ එච්චර ලොකු ටාගට් එකක් නෙමෙයි Cardano වලට. ඒ කියන්නේ ඩොලර් 5කට යනවා කියන්නේ Ethereum වල කැප් එකෙන් භාගයකටත් වඩා අඩු ප්‍රමාණයක්. ඒ වුණාට අපිට හරියටම කියන්න බෑ මේ ඩොලර් 5කට වඩා යනවාමයි කියලා. අපි අනාගතයේ වෙන දේ කොහොමද වෙයිද කියලා දන්නේ නැහැනේ. දැන් අපිට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් නිකන් පොඩි කාලයක් ඉස්සරහට පොඩි කාලයක් ටෙක්නිකල් වලින් එහෙම බලලා පොඩි කාලයක් තමයි ඉස්සරහට බලන්න පුළුවන්. ඒ වුණාට අපිට ලොකු කාලයක් ඉදිරියට කියන්න බෑ හරියටම මෙන්න මේ කාලෙදි මේ අවුරුද්දේදී මේක යනවා කියලා. ඒ වුණාට අපිට කියත හැකි කවදා හරි අවුරුදු 10කින් 15කින් මේක ඩොලර් 20කට වගේ යනවා කියන එක කියත හැකි. සාමාන්‍යයෙන් ලොකු සම්භාවිතාවයකින් කියත හැකි. ඒ වුණාට අර end of the year කියන එක අපිට කියන්න අමාරුයි. ඒ වුණාට end of the year ඩොලර් 5 කියන ටාගට් එක නම් එච්චර ලොකුම ටාගට් එකක් වෙන්නේ නැහැ. මං කියන්නේ යනවා කියලා. ඒ වුණාට අර යන්න සම්භාවිතාවයක් තියෙනවා පොඩි. ඉතින් ඊළඟට එන මාසේ Cardano වල ඩොමිනන්ස් එක පොඩ්ඩක් වැඩි වුණා නම් හරි මේට වඩා. එතකොට අපිට ලොකු බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් ඩොලර් 4කට 5කට මේ coin එක යයි කියන එක ගැන. ඉතින් ඕක තමයි අද වීඩියෝ එකෙන් මට කතා කරන්න ඕනේ. ඒ කියන්නේ ලොකුවට ප්ලෑන් කරලා දැම්ම වීඩියෝ එකක් නෙමෙයි මේක. මම කොහොමත් අර තව පැහැදිලි කරන්න ඕන නම් දැන් මම අලන්සෝ අප්ග්‍රේඩ් එක ගැන වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒක මේ උඩ වැටෙන කාඩ් එකෙන් ක්ලික් කරලා බලන්න පුළුවන්. එතකොට මේ තව මොන හරි ඒ අප්ග්‍රේඩ් එක ගැන දැනගන්න ඕන සහ තව දුරටත් මේ වීඩියෝ එක තව දික් කරලා කරන්න ඕන. ඒ කියන්නේ තව පැහැදිලි කරන්න ඕන කමෙන්ට් එකක් දාලා කියන්න ගැන මට තව පුළුවන් ඒ රෝඩ් මැප් Cardano රෝඩ් මැප් එක ගැන එහෙම කතා කරන්න. කොහොමත් අපි දැන් එතකොට දැන් මේ මාසේ කොහොමත් Cardano එච්චර ලොකුවට විකුණන්න නැතුව අපිට ටිකක් බලාගෙන ඉන්න පුළුවන් කාලයක්. කොහොමත් good news ටිකක් තියෙනවනේ Cardano වලට. එහෙනම් ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් ගේන්න ඕනේ. එහෙනම් වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඒ වගේම තමයි මේ Facebook page එකේ පැත්තේ තිසිට්ටයක් දාලා එන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.